සුබ දවසක් සියලුම දෙනාට වැඩි විස්තර අවශ්‍ය නැහැ. සාමාන්‍ය සිස්ටම් ටැංකියේ වතුර නොනවත්වා කොමඩ් එකට දැස්වීම සිද්ධ වෙනවා නම් වැක්කිරෙනවා නම් අපි කොහොමද මේ ෆෝල්ට් එක හදාගන්නේ? ඉතින් කොමඩ් සිස්ටම් ටැංක් වර්ග දෙකක් අද වීඩියෝ එකෙන් ඔයාලට හඳුන්වලා දෙනවා. ඒ කියන්නේ මේ පළවෙනි කොමඩ් සිස්ටම් ටැංක් වර්ගය, මේ තියෙන දෙවෙනි සිස්ටම් ටැංක් වර්ගය. මේ සිස්ටම් ටැංකි වර්ග දෙකේම මේ ෆෝල්ට් එක කියන්නේ සිස්ටම් ටැංකියේ වතුර නොනවත්වා මෙන්න මේ විදිහට කොමඩ් එකට බේරීම සිද්ධ වෙනවා නම් නැත්නම් සිස්ටම් ටැංකිය ඕවර්ෆ්ලෝ වෙනවා නම් අපි කොහොමද මේ ෆෝල්ට් එක හදාගන්නේ? ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ SLEC YouTube channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. අපි බලමු මේ සිස්ටම් ටැංකියේ වතුර නොනවත්වා කොමඩ් එකට බේරීම සිද්ධ වෙනවා නම් වතුර අපතේ යාමක් සිද්ධ වෙනවා. අපි ඒ ෆෝල්ට් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම පළවෙනි සිස්ටම් ටැංක් වර්ගයේ කොහොමද මේ දෝෂය හදාගන්නේ කියලා මම මෙතන පෙන්නන්නම්. දැන් මම සිස්ටම් ටැංකියේ කව එක අයින් කරගත්තා. ඔයාලට බැලුමට මෙතන පේනවා සිස්ටම් ටැංකියේ වතුර සම්පූර්ණයෙන්ම පිරීලා තින්. ඒ වුණත් වතුර වැස්සීම සිද්ධ වෙන කොමඩ් එකට. මේ බටන් දෙක තමයි කොමඩ් එකට වතුර යවන බටන් දෙක. ඒ වගේ මෙතන ඕවර්ෆ්ලෝ ලයින් එක තියෙනවා. මේ ඕවර්ෆ්ලෝ ලයින් එකට වතුර ගමන් කිරීමක් සිද්ධ වෙනවා. මොකද මේකේ වතුර වැඩිපුර පිරෙන හින්දා. අන්න ඒ වැඩිපුර පිරෙන වතුර ටික කොමඩ් එකට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. ඒක කොමඩ් එකෙන් පිටතට වැසීමක් සිද්ධ වෙන්නේ නැහැ. කොමඩ් එක ඇතුළට තමයි වතුර ටික ගමන් කරන්නේ. ඉතින් මේ මං නිල් පාට මෙන්න මේ කොටසට කියන අපි ෆ්ලෝට් පෑල් කොටස කියලා. ඒ කියන්නේ වතුර මට්ටම පාලනය කරන්නේ මෙන්න මේ මං උඩට පල්ලෙහාට ප්‍රෙස් කරන ෆ්ලෝට් පෑල් කොටසෙන් ෆ්ලෝටර් එකෙන්. ඉතින් මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ නිල් පාට රවුම් කොටස පහළට ප්‍රෙස් කරලා තිබ්බොත් වතුර පිරීම සිද්ධ වෙනවා. මේ විදිහට උඩට අල්ලගෙන ඔසවගෙන හිටියොත් වතුර පිරීම නවතුන. ඒ කියන්නේ වතුර මට්ටම පිරුණා කියලා එයා රීඩ් කරගෙන වතුර පිරීම නවතුන. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වතුර පිරෙන එක නැවතුණා. දැන් මෙතන ඔයාලට නිගමනය කරන්න පුළුවන් වතුර පිරීම නොනවත්වා සිද්ධ වෙනවා. මොකද මේ ෆ්ලෝට් පෑල් කොටස ගොඩක් උස මට්ටමක. අන්න ඒක තමයි මෙතනදී ප්‍රධාන හේතුව වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ ෆ්ලෝට් පෑල් කොටස පල්ලෙහාට කරලා මේකේ වතුර පිරෙන එක නවතිනවද කියලා. ඒ කියන්නේ වතුර මට්ටම පහළට එනවද කියලා. දැන් මම මේ විදිහට මේ කූර වම් අත පැත්තට කරකවනවා. කරකවට පස්සේ මේ නිල් පාට කොටස පල්ලෙහාට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ නිල් පාට කොටස පල්ලෙහාට යන්න සිස්ටම් ටැංකියට පිරෙන වතුර මට්ටම අඩු වෙනවා. ඒ වගේම මේ නිල් පාට කොටස මේ පල්ලෙහෙන් තරමක් දුරට උඩට එන්න සිස්ටම් ටැංකියට පිරෙන වතුර ප්‍රමාණය වැඩි වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ෆ්ලෝට් පෑල් කොටස මම ෆ්ලෝටර් එක පල්ලෙහාට කරා. දැන් මම මේකේ වතුර ටික කොමඩ් එකට මුදා හැරියා. දැන් මේක ස්පීඩ් කරලා මම පෙන්නන්නම්. දැන් මේකේ වතුර පිරෙනවා. දැන් අපි බලමු ෆ්ලෝට් පෑල් කොටස පල්ලෙහාට කරලා තියෙන්නේ කරකවල. දැන් බලමු මේ ඕවර්ෆ්ලෝ ලයින් එකටත් වඩා වතුර මට්ටම පිරෙනවද කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඕවර්ෆ්ලෝ ලයින් එකට වඩා වතුර මට්ටම පිරෙන්නේ නැහැ. ඒ කියන්නේ ඕවර්ෆ්ලෝ ලයින් එකට වඩා අඟලක් විතර පල්ලෙහෙන් ඔයාලට වතුර මට්ටම මේ විදිහට ඇඩ්ජස්ට් කරලා තියාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෆෝල්ට් එක මේ එක ෆෝල්ට් එකක් විතරයි. සාමාන්‍යයෙන් ඔයාලට මේ ප්‍රෙස් කරන බටන් එක ප්‍රෙස් කරන සම්පූර්ණ කොටසේ පල්ලෙහා වොෂර් එකක් තියෙනවා. ඒකෙත් ඔයාලට ෆෝල්ට් එකක් වෙන්න පුළුවන්. ඒකේ රොඩු හිර වුණොත් හරියට සීල් වෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම දෝෂයක් ආවොත් ඔයාලට මෙන්න මේ විදිහට මේක කරකවලා මේ කොටස මේ විදිහට ගලවලා අයින් කරගන්න පුළුවන්. ඔයාලට මම පෙන්නන්නම් මෙන්න මේ රබර් වොෂර් එක. මේක පාළුදු වෙලා තිබ්බොත් හරි මේක ඇතුලේ රොඩු හිර වෙලා වැලි හිර වෙලා තිබ්බොත් හරි මේ සිස්ටම් ටැංකියේ පහළ කොටසට ෂීට් වෙන්නේ නැහැ. මෙන්න මෙතෙන්ට. ඒ කියන්නේ ෂීට් වෙන්නේ නැතුණට පස්සේ සිස්ටම් ටැංකියට වතුර පිරෙන ටික මෙන්න මෙතනින් කොමඩ් එකට දැක්කිරලා යන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි ඒ සිස්ටම් ටැංකි වර්ගයේ තියෙන ෆෝල්ට් එක සහ ෆ්ලෝට් එක ඇඩ්ජස්ට් කරලා වතුර මට්ටම සිස්ටම් ටැංකියට පිරෙන වතුර මට්ටම පාලනය කිරීමකට ලක් කරන්නේ. මේ තියෙන්නේ දෙවන සිස්ටම් ටැංක් වර්ගය. මේ මම පෙන්නන්නේ වර්ග දෙකම ඔයාලගේ මේ වර්ග දෙකෙන් එකක් හෝ ඔයාලගේ ගෙදර තියෙන්න පුළුවන්. දැන් මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන් ඕවර්ෆ්ලෝ ලයින් එකට වඩා වතුර මට්ටම පිරීලා තියෙනවා. ඒ කියන්නේ අපි දැන් මේකෙත් කලින් කරා වගේ ෆ්ලෝට් එක අපිට පහළට කරොත් අපිට වතුර මට්ටම නැත්නම් පිරෙන වතුර ප්‍රමාණය තවදුරටත් අඩු කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ ෆ්ලෝට් එක කොහොමද අපි ඇඩ්ජස්ට් කරන්නේ? නැත්නම් පහත් කරලා වතුර මට්ටම අඟලක් විතර තව පහත් කරගන්නේ. මේ තියෙන්නේ ෆ්ලෝටර් කොටස. ඒ කියන්නේ මේක පල්ලෙහාට කරලා පස්සේ වතුර පිරීම සිද්ධ වෙනවා. මේ විදිහට උඩට ඇද්දලා පස්සේ
වතුර පිරීම නවතිනවා. මෙන්න මේ විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඒ කියන්නේ අපි මේකේ කොමඩ් එකේ වතුර නැතුණාට පස්සේ මේ ෆ්ලෝටර් එක පල්ලෙහාට ගිහලා වතුර පිරීම සිද්ධ වෙනවා. සම්පූර්ණයෙන් වතුර පිරුණාට පස්සේ ෆ්ලෝටර් එකත් එක්ක මේකේ වතුරත් එක්ක උඩට එනවා. එතකොට වැල් එක ක්ලෝස් වෙලා වතුර පිරීම නවතිනවා. ඉතින් මේකේ ඔයාලට තවත් එක ක්‍රමයක් තියෙනවා. සරලවම කිව්වොත් මෙන්න මේ ඕවර්ෆ්ලෝ ලයින් එක මේ විදිහට මේ කොමඩ් වල මේන්න මේ කොමඩ් වර්ගය නම් ඇදලා උඩට ඇදලා තියාගන්න පුළුවන්. දැන් මම පෙන්නේ මෙන්න මේ විදිහට ඇද්දට පස්සේ වතුර කොමඩ් එකට වැස්සීම සිද්ධ වෙන්නේ නැහැ. අන්න ඒක මෙන්න මේ ක්‍රමය ඔස්සේ ඔයාලට හදා ගන්න පුළුවන්. දැන් ඕවර්ෆ්ලෝ ලයින් එක පාත් කරලා පස්සේ වතුර නැවත කොමඩ් එකට වැස්සීම පටන් ගත්තා. හරි. දැන් බලමු මේ ෆ්ලෝටර් කොටස කොහොමද අපි පහත් කරලා පිරලා තියෙන වතුර මට්ටම තව අඩු කරගන්න කියලා. මේක වමට කරකවුවට පස්සේ වලට බලා ගන්න පුළුවන් ෆ්ලෝටර් කොටස පහළට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. මෙන්න මේ ආකාරයට. දැන් ෆ්ලෝටර් කොටස අඟල් කාලක් විතර පහළට ගමන් කරා. ඒ වගේම මෙන්න මේ ෆ්ලෝටර් කොටසත් එක්ක තියෙන කව එක, මේ ප්ලාස්ටික් කව එකත් ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. උඩට පල්ලෙහාට දාන්න පුළුවන්. මේකත් මේ සිස්ටර්න් ටැංකියේ තරමක් දුරට එසවිලා වැඩි. දැන් මම ඒක මේ විදිහට පාත් කරනවා. මෙතන ලොක් එකක් තියෙනවා. මේ ඊතලෙන් දාලා තින්නේ ඒ ලොක් එක තියෙන තැන වලට ඒ ලොක් එක පන්නලා මේක මම උඩට පල්ලෙහාට කරා වගේ මේක පහළට සහ උඩට කරන්න පුළුවන්. එතකොට ඔයාලට මේකේ සිස්ටර්න් ටැංකියේ පිරෙන වතුර මට්ටම පාලනය කරගන්න පුළුවන්. අඩු කරගන්න පුළුවන්. අන්න ඒ විදිහට ඔයාලට පුළුවන් මේ සිස්ටර්න් ටැංකියෙන් පිරුණාට පස්සේ වතුර කොමඩ් එකට නිතර ගලා යාමක් සිද්ධ වෙනවා නම් ඔයාලට ෆ්ලොට් එක පහළට කරලා නැත්නම් ෆ්ලොට් එක ඇඩ්ජස්ට් කරලා වතුර මට්ටම පාලනය කිරීමේ හැකියාවක් තියෙනවා. මම හිතනවා මේ කොමඩ් සිස්ටර්න් ටැංක් වර්ග දෙකේම ෆ්ලෝටර් එක ඇඩ්ජස්ට් කරන විදිහ උඩට පල්ලෙහාට කරන විදිහ පැහැදිලි වුණා කියලා මේ වීඩියෝ රූපරාමු වලින් මම හිතනවා ඔයාලට මේ දෝෂය තියෙනවා නම් දැන් හදාගන්න සම්පූර්ණ දැනුම ලැබුණා කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා දිගින් දිගටම එකතු වෙලා ඉන්න.